අයිබෝන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා අයල හැම කෙනෙක්ටම. අද අපි මේ වීඩියෝකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔසැඟවුණු වෙඩික්කාරයා නීරෝ පිළිබඳව. යුද්ධයේදී සාමාන්‍ය සෙබළුන් භාවිතා කරන්නේ T-56 ගිනි අවියයි. එම අවිය ලෝපුරා සටන් සඳහා භාවිතා කරන ඉතා පහසුවෙන් හැසිරවිය හැකි සරල අවියකි. ඉන් පිටවන පතුරමක් මීටර් 300 සිට මීටර් 400 සීමාව දක්වා මාරාන්තික විය හැකි. ඉන් අනතුරුව උණ්ඩේ ගමන් කළත් ක්‍රමයෙන් සැර බාල වී මීටර් 700 පමණ වෙන විට පිපිරී ගොස් විනාශ වී යයි. ස්නයිපර් වෙඩික්කරුවන්ගේ අවිය ඊට හාත්පසින්ම වෙනස්ය. පතුරම ඉතා සිහින්ය. මාරාන්තික සීමාව මීටර් 700 සිට කිලෝමීටර දක්වා පමණ වෙයි. සැඟවී සිට සතුරු සීමාවෙන් ඔබෙහි වූ ඉලක්ක ලබා ගැනීමට දුර දක්නයක්ද සවි කළ මෙම අවිය කියාපු සම්පතකි. එම අවිද හොඳින් පුහුණු කළ එම අවි හැසිරවිය හැකි. ස්නයිපර් වෙඩික්කරුවන්ද රණබිමට සම්පතකි. ඉදිරි ආරක්ෂක වළල්ලෙහි නිරන්තර භීෂණයේ පතුරවන්නෝ මෝහුය. සටන් නැති මොහොතකවත් ඔළුව එළියට ගැනීමට කාටවත් සැනසීමක් නොලැබුණේ මෙම වෙඩික්කරුවන් නිසාය. ඔවුන් නිරන්තරයෙන් සැඟව සිට සතුරන් බිලිපා ගත්තේ යුද හමුදා ගමනට මහත් ධෛර්යයක් වෙමිනි. විශේෂයෙන් ඉදිරි ආරක්ෂක වළල්ලට අණ දෙන නායකයෝ මෙම වෙඩික්කරුවන්ගේ ගොදුරු බවට පත් වූහ. එවැනි වෙඩික්කරුවන් කොටින්ටද සිටියේය. එවන් භීෂණයක් අප හමුදා වෙතද එල්ල කිරීමට ඔවුන් සමත් වූයේය. වරක එලිබැහීමට රාත්‍රී වනතුරු සිටි සෙන්ටියෙකුට ඔහු බිම ඉඳ මලපහ කරන අවස්ථාවේ සතුරු ස්නයිපර් ප්‍රහාරයක් එල්ල වුණි. ඔහුගේ වාසනාවට උණ්ඩේ එල්ල වූ මොහොතේම ඔහු මලපහ අවසන් කොට නැගිට්ටේය. ඒ වන විටත් අවියෙන් නිකුත් වූ උණ්ඩය ඔහුගේ තට්ටම් දෙකම පසාරු කරගෙන පිට වී ගියේය. තවත් වරක රාත්‍රියේ සිගරට්ටුවක් දල්වාගත් සෙන්ටියෙක් ස්නයිපර් ප්‍රහාරයකට ලක් වූයේය. වාසනාවකට ඔහු කට අරින මොහොතක ඔහුගේ කම්මුල සිපගත් එම උණ්ඩය දත කටට කිසිදු හානියක් නොකරම අනෙක් කම්මුලෙන් පිට වී ගියේ කම්මුල් දෙකම හිල් කරමිනි. බොහෝ විට මාරාන්තික ප්‍රදේශයක් තෝරා එල්ල කරන මෙම ස්නයිපර් ප්‍රහාරයක් අසාර්ථක වන්නේ නැත. නළල මැදට, පපුව මැදට, බෙල්ල මැදට හෝ හිසට එල්ල කරන මෙම ප්‍රහාර අසාර්ථක වන්නේ කලාතුරකිනි. එලෙස ප්‍රහාරයකට ලක් වී මිය ගිය හමුදා සෙබළුන්ගේ තුවාල පරීක්ෂා කිරීමේදී එය වැටහුණි. එම උණ්ඩ කෙතරම් නිවැරදිව ඉලක්කගත කරන්න ඇද්දැයි ඉවිට සිතෙන්නේය. එක් සෙබළුකුගේ බෙල්ලේ හරි මැදට එල්ල වූ ස්නයිපර් උණ්ඩයක් ඔහුගේ ශ්වාසනාලයේද, ආහාර ගමන් කරන නාලයේද, කොඳුවැට පෙළද අනතුරුව සුසුන්නාවද හිල් කරමින් පිට වී තිබින. ඔහුගේ ශ්වාසනාලයට ට්‍රැකියෝටෝමි බටයක් දමා බෙල්ලට කොළරයක් දමා දොර පළුවකට තබා පාස්පොලකින් බැඳ හෙලිකොප්ටරයෙන් අනුරාධපුරයට පිටත් කළෙමි. ඔහුගේ බෙල්ලෙන් පහළ කිසිවක් වැඩ නොකරන ආබාධිතයෙක් වන්නේය. දිනක් උදෑසනක මා නැගිටීමට පෙරම කොල්ලෙක් ඇවිත් මා අවදි කළේය. සර් නැගිටින්න නැගිටින්න. කෝප්‍රල් කෙනෙක් තුවාල වෙලා ගේනවලු. බ්‍රිගේඩියර් කමාන්ඩත් එනවලු බලන්න. මොකක්ද බං ඒ හරුපි? කෝප්‍රල තුවාල වීම යනු එදිනදා බහුලව සිදුවන්නා. ඒ බ්‍රිගේඩියර් කමාන්ඩ මොකටද ඒකට එන්නේ? පිළිතුරු සෙවීමට මා එළියට ආවෙමි. එක හෙල්මේ ඈතින් දූවිලි අවුස්සන් කැබ් රථයක් ඉදිරි ආරක්ෂක වළල්ලේ සිට අප දෙසට එයි. ඊට විරුද්ධ පැත්තෙන් ඈතින් තව කැබ් රථ පේලියක් අප දෙසට ඇදෙයි. තනි කැබ් රථය කරාස් ගා බ්‍රේක් ගසා මා ඉදිරිපිට නැවැත්විය. එහි පිටිපස්සේ වූයේ එක් සෙබළෙකි. තරමක් උස වූ, තරමක් කෙසඟ සිරුරක්ද හිමි ඔහු, තරමක් රැවුලද වවා සිටියේය. මූණ පුරා පිරී ගිය හිනාවකි. ඉතා තෘප්තියෙන් පසුවන්නෙකුගේ සේයාවක් එම මූණෙන් පෙනෙයි. යමෙක් යම් ශිල්පියක් ප්‍රගුණ කළ එහි කෙළවරට පැමිණ විට ඇතිවන අධික ආත්ම විශ්වාසයෙන් ඔහු පිරිපුන්ය. එම සිනාවෙන්ම තුවාලකරු මාගේ තුවාලකරුවන්ට ප්‍රතිකාර කරන අට්ටාලයට ඇතුළු විය. සර් මම කෝපරල් රංජිත්. ආටියක් ළඟ පිපුරුණා. මම හැංගිලා හිටියේ, ඒත් කෑල්ලක් පිටට වැදුනා. තවමත් වෙන දේ ගැන අවබෝධයක් නොවු මම ඔහුගේ තුවාලයට ප්‍රතිකාර කිරීමට ආරම්භ කළේය. ඒ අතරතුර ඒ දීප්තිමත් මුහුණේ සිනහව සමග ඔහු මට කතා කළේය. සර් තව ටිකයි ගේම. අපි මේක දිනනවා. මගේ දරුවන්ට මම යුද්ධයක් එක්ක රට බාර දෙන්නේ නෑ. සර් මාව පස්සට යවන්න එපා. තුවාලයට බෙහෙත් දාලා මෙතනම තියාගන්න. මේ වෙලාවේ දාලා යන්න බෑ. මෝටාර් කැබැල්ලක් දකුණු උරේට පිටතින් හමකපන් ලිස්සා ගිහින්ය. තුවාලය සරලය. එහෙත් ශල්‍ය කර්මයක් කර සුද්ධ කර මැසිය යුතුය. හරි, මම බලන්නම් වැඩේ කරන්න. එහෙනම් ඉමු. මම ඔහුට කීවෙමි.
කතාව අතරතුර අනෙක් පසින් පැමිණි කැබ් රථපෙළ අප ඉදිරියේ නතර වුණේ. ඉන් බැසගත්තේ 58 වන සේනාංක අධිපති ශවේන්දර් සිල්වාය. බ්‍රිගේඩ් කමාන්ඩර් වරුන් ඔහු පිරිවරාය. ඔහු කෙලින්ම ගොස් රංජිත්ට කතා කළේය. මට උපදෙස් ලැබුණේය. කෝප්‍රල්ව අනුරාධපුරයට යවන්න. අන ක්‍රියාත්මක වුණේ. කෝප්‍රල් රංජිත් ප්‍රතිකාර සඳහා පිටත් විය. සතියක් ගත විය. සාජන්ල 3 දෙනෙක් බෙහෙත් ගැනීමට මා සමීපයට පැමිණියේය. සර් අපි ස්නයිපර්ස්ලා. ඇත්තම කියන්නම්. අපිට දැන් හැංගෙන්න තැන් නෑ. ගස් ඔක්කොම ගිනි අරන් පිච්චිලා. විනාශ වෙලා එලි වෙලා. අපි දැන් ඉස්සරහට ගියොත් අනිවාර්යෙන්ම අපිට වෙඩි වැදිලා මැරෙනවා. දැන් ස්නයිපර්ස්ලට කරන්න තියෙන දේ කරන්න බෑ. ඒ හින්දා අපිට ලෙඩ නිවාඩු දීලා පස්සට යවන්න. නැත්නම් අපි ඉවරයි. ගැඹුරු හුස්මක් ගත් මා නැවතත් සිතා බැලුවෙමි. කතාව ඇත්තය. පුදුකොඩි රිප්පුවට කිට්ටු වී සිටි අපට පැහැදිලිව දිස්සුවේ ඒකාන්තාරීකරණය වී ඇති බිම්ය. පොල්ගස්වල කරටි නැත. තල්ගස් මුදුනින්ම ගිනි අරන්ය. සැඟවුණු වෙඩික්කාරයෙකුට සැඟවීමට ඉහළ ස්ථානයක් නැත. මම ඔවුනට උදව් කිරීමට සිතුවෙමි. එක් අයෙකුට ලෙඩ නිවාඩු දී ගෙදර යැව්වේය. තව කෙකුව අනුරාධපුරයේ වැඩිදුර ප්‍රතිකාරයයි පවසා මාරු කර වූයේය. තුන්වෙනියා කඳවුරු ගත කළේය. මාගේ නිවාඩුව පැමිණි හෙයින් ඉන්දින කිහිපයකින් මා ගෙදර ආවේය. දින 8ක් නිවාඩු ගැනීමට නම් නොහැක. ගත වූයේ දින 5කි. මා නැවතත් අනුරාධපුරයේ යුද හමුදා රෝහලට වාර්තා කළේය. රංජිත් ශල්‍යකර්මයකට භාජනය වී දින 10ක් ලෙඩ නිවාඩු දී ගෙදර යවා ඇත. ඔහු මට හමු වූයේ නැත. රංජිත් දෛවෝපගත ගමනකට පිටත් වී ඇත්තේය. ලෙඩ නිවාඩුව ඉවර වෙනතුරු ගෙදර නොසිටි ඔහු රාජකාරියට වාර්තා කළේය. යුද්ධයේ අවසන් වන මොහොත මගහැර ගැනීමට තමන් මෙතරම් දුරක් ඇදගෙන ආ ගමන අන්තිම කොටසට නොයෑමට ඔහු අකමැති වන්නට ඇත. ඔහු රණබිමට නැවත පය තැබුවේ අනතුර නොදැන නොවේය. ඔහු උරුම කරගත් ඔහුගේ තාරුණ්‍ය දැහැගත් යුද්ධයේ ඊළඟ පරපුරට ඉතුරු නොකරන්නට ඔහු ඔහුටම පොරොන්දු වී සිටියේය. නමුත් ඔහු එය සියසින් දැක ගැනීමට වාසනාවන්ත නොවුණේය. කොටි ස්නයිපර් වෙඩික්කරුවෙකු නන්දි කඩල් ආසන්නයේදී රංජිත්ගේ හිස් මුදුන සිපගත්තේය. සටන් බිම වීරයා කෝප්‍රල් රංජිත් හෙවත් සැඟවුණු වෙඩික්කරු නීරෝ ලක්මාතාවගේ වායු තලයට සිය හුස්ම පොද එක් කර නිවී ගියේය. පැතුම් කර්නර්ගේ ලිපියකි. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න වගේම අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මෙහා පැති තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා මේ වගේ වීඩියෝ එකක් අලුතෙන් දාපු ගමන් ඔයාලා ගාවට ගෙන්න ගන්නත් ඔයාලට පුළුවන්. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.